बुतुरुवनत समदापुतु हेमे शरणयामि नमस्कार वेवा दमरुवनत समदा सदहं शरणयामि नमस्कार वेवा संगरुवनत समदा महासंग शरणयामि नमस्कार वेवा तुनुरुवनत समदाति शरण शरणयामि सातु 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 नमो बुद्धाय। सदैवत् पिंवत्नि गौतम ससुन कृत अस्यतु ए लोट उतुम पिंक तक मधु भागवत नासेगे श्रावक संगरत्न गेनय अभियादत कथा करने खसावतेन युतु सिवुरु पुरवगेन मे मिहिमडल मत ए मुनिवरुन वेडन कल आकारे अपरे सिहिपत्तिन सुपटिपन्न उच्चपटिपन्न न्यायपटिपन्न सामेति पटिपन्न गुणधरन ए निकलेस महासंगरुवन मे लोकेत यहापत सलसुवा भाग्यवतुन वहांसेगे अमा दहम करुणावें देशना कला ए भाग्यवतुन वहांसेगे दहम हरि आशीर्वाद देका मे लोक सत्या वसागेन सिटिन सियलु दुख सोस सुम निवालंट ए दहमत पुलवा सदपहारट वैटन सत्या सदपहारें एगोड करवला आमा निवन नमो दोपत करागेन अंत ए दहमत पुलवा इतिन भाग्यवतुन वहांसेगे एवतुम दहम खन वैटन सने तमंगे जीवित गैटलु विसंदगन ससर कतरें नितरेट वैडम कला उतुम निखिलस हदवताक दरा वैड सिटे महोत्तम वो भिक्षुनी वहां से किन के नाय अदत्तापि कथा कराने ए किसा गौतमी भिक्षुनी वहां से ए उपन्ने सवत्नोर दानेन पिरहुन सिट पावल कथमाय ए उपन्ने है भाई ऐट तिबुना हरे लसन रूपया ऐ नमीन गौतमे केट्टु निसाम हेमोम ऐ हेंदन में किसा गौतमी के नमी इदिन मी किसा गौतमी हरि वासनावंत कोई तरह वासनावंत दिखियानी ऐ थवत सिटुपावला धनवत करेगेन ए सिटुपावले लेली बावट पत्तेन्नट वासनाव लेबुआ इदिन मी अलुत सिटुवल बोहम सतुटेन वासे कला समगेन वासे कला मी सिटुवलट वैडिकान नगुत्सिन्म दर सिंगित्तेक लेबना पुंची दर सिंगित्तागे दर सुलताल बलन कुट सिंगित सिना दकिन कुट किसा गौतमेगे लोके दर सिनिहसिन पिर लगया एगे पान वगे अगे हाद मडल वगे दर सिंगित रेक बलागत्ता हदिसेम मी दर सिंगित दोपेन एविदिन वायस वेत्ति असने पोना ए असने पिनिसाम मी दरुआ मरनेट पत्तुना एक है गहला अलन पटांगत्ता हमोटम क्युवा अने मगे दरुआ सनीप वेला मी दरुआ सनीप करला देना गिदराय कोई तरंग उत्साह कला किसा गौतमीट कारना तेरुं कला देन्न ये किसी के नीट बैरु ना किसा गौतमीट वाटा हला देन्न मैं दारु अमेर लकेला गिदर कागे वत सनसिल्लक नेतिवेन कोटे
किसा गौतमी मुखद कले तमंगे दारू तरगन गेदरीट बेस पारे हमुन हमोटम क्यूवा अने में बलान मगे दारुआ बोम हुरेतलेट हिटिये दारुआ दें कथा करने अम्मगे खिरी बोने ने मे दारुआ असने पे वेला वट मे दारुआ सने पे कर गान बेहे तक्के आन हमोम उत्साह कला किसा गौतमीट कारना तेरुं कर लदेन है भाई एक किसी किनेट बैरी होना मे दारुआ मेरी लकेन कारने किसा गौतमीट एतु गन्नंद किसा गौतमी हम के नागे मिलवे दारुआ सनीप कल देने केला ए हम के नाम क्यूआ कोई देन पिसिया उमत विच्चे किया हेमो में हिम खेन कोट एक तरह नोन ते कारण कपुर से किसा गौतमी तुमने गया होना ए मिलावे दी मैं के ना खेनवा इन्नत नहीं है ओबे दारुआ सुपत कराने पुलवान के ने किन्नवा ओबे अन्ना अन्ना रे विहारे टे ए विहारे इन्न ए मुनि राजुन ओबे दारुआ सुपत कराए किसा गौतमी टे सातुते वहाँ गया ए मगे दारुआ सुपत कराने पुलवा बेहद दान के ने किन्नवा इतने मुकदमे ने किसा गौते कपिम में दे हुआ देवराम वेहरेच बागवतन वहां से विलावे देवराम वेहरे बोहो चान्या पीरिवरागन धर्मे देशना करना बागवतन वहां से दाखिनो दुरत्याम तमंग होयागनेन वाहुपेटिक तमंग माउवेस होयागनेन वागे किसा गौतमे बागवतन वहां से होयागनेन हेमोम පිස්සයක් හැමෝම උමුතු එකයක් විදියට හඳුන ගන්නකොට බාගතුන් වහන්සේ හඳුන ගන්නවා සසරේ මහා පිනතියක් මේ දැන් උමුතු වෙලා හිටියට මහා නුවණක් තියෙන කෙනෙක් මේ ගෞතම ශාසනේ අග්‍ර තනතුරු ලබන්න සුදුසු කෙනෙක් මේ ඉතින් බාගතුන් වහන්සේ වෙත දුවගෙන ආවෝ किसा गौतमी दारू संगीत तपाम लियला बागत ना से दुख खेन कोमल अने स्वामी ने मे बलन मगे दारुआ देन दिन गणना तिस्से कथा कराने माते कहना वेन्ने अने स्वामी ने मे दारुआ सानीप कर लेन मे दारुआ सानीप करान पुलवा बेहत खोला देन बागत ना से महाकारुणावे कैसा गौतमी ध्या बलन पिनत गौतमी अभी पुलवांद अब मिटकरांगेंड ऐसा कि उत्तर दुन स्वामी ने पुलवा ए विलावे ए सनी दुआन लैसवेन कोट बाग तुना से आमतन पिनत गौतमी है भय ओब अब मिठ गे नोने किसी खेनेक नो मन गे के दारु सेनेहा से इदिरे ऐट अब मिट सुलु देयाकुना ऐ हानिक पिटत्तुना ऐ गेंगिट गिया नगरे नगरिट गिया ऐट अब हमुना हैबै ऐट हमु नोनु देयाक तिबुना ए थमाय किसे केनेक नोमल गया ऐट मन गेहुन्ने हम गेदरिम ऐट ऐहनवा मेरुना मेरुना केनहाद हम गेदरुन केने केनवा अने अक्कंडे मगे स्वामी अमेरुना अने दुवे मगे पुता अमेरुना अने नेंदे अपे अम्म अमेरुना हम गेदरकम मेरुना मेरुना केन वचन एहना मे मेरुना केन वचन किसा गौतमी के हदवते पसारु करगन गया एहनम मेलो के हेमोम मेरे नम मे मरनेट काले अक्ने एम नमे मरनेट वयस्मा वक्ने निश्चित स्थान अक्ने एनम उंच कालेत मे मेरे नम तरुण कालेत मेरे नम वयसट की हिलत मेरे नम
මැදිවයි සෙත් මැරෙනවා කිසි තරආතිරාවක් නැතුව හැම කෙනෙක්ම මරණයට පත් වෙනවා එහෙනම් මගේ දරුවට සිද්ධ වෙලා තියෙන මේ දේද කිසා ගෞතමීට කාරණා වැටහෙන බලන්න මේ කාරණේ වැටහෙන්න ඇයට පය රෙදෙනකම් ඇවිදින්නට වුණා හති වැටෙනකම් ඇවිදින්නට වුණා ඇයට කලන්ත හැදෙනකම් ඇවිදින්නට වුණා හැබැයි ඇවිද ඇවිද නමුත් කාරණේ තේරුම් ගත්තා බලන්න හැමෝම පිස්සියක් කියනකොට ඇගේ නුවණ අවදි කරන වචනේ කියන්න පුළුවන් වුණේ භාග්‍යතුන් වහන්සේටයි හැමෝම කීවා ඔය දරුව මැරිලා කියලා නමුත් ඇයට තේරුම් කරවන්න අවබෝධ කරවන්න බැරි වුණා බලන්න අවබෝධ කරවන වචන ඇත්තේ භාග්‍යතුන් වහන්සේට භාග්‍යතුන් වහන්සේ එක කරුණෙන් කෙසා ගෞතමයට තේරුම් කළා දුන්නා මේ දරුව මරණයට පත් වෙලා කියන කාරණේ ඒ තවත් ඇඬුවේනේ ඒ තවත් දරුසිඟිත් අරගෙන ඇවිදින්න ගියේනේ ඒ කෙලින්ම දරුවත් අරගෙන ගියේ සොහනට සොහනට ගිහිල්ලා මේ මල කඳ විසි කරලා ඒ කෙලින්ම ගියේ භාග්‍යතුන් වහන්සේ හොයාගෙන බලන්න ඈ කලබලෙන් තමයි දෙවුරම් වෙරට කලින් පැමිණේ දැන් භාග්‍යතුන් වහන්සේට පේනවා කිසා ගෞතමයට කිසි කලබලයක් නැහැ කිසා ගෞතමිය බොහොම සංසුන් දමණයට පත් වෙලා කිසා ගෞතමී භාග්‍යතුන් වහන්සේ හොයාගෙන එනවා භාග්‍යතුන් වහන්සේ දුර තියාම ආනවා පින්වත් ගෞතමී ඔබට අබ හමු වුණාද ඒ වෙලාවේදී කිසා ගෞතමී භාග්‍යතුන් වහන්සේගේ සිරිපාසල වැඳ වැටි වැටි කියන්න වුණා අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මට අවබෝධ වුණා ස්වාමීනි සුගතයන් වහන්සේ මට තේරුණා භාග්‍යතුන් වහන්සේ මට බොහෝ අනුකම්පා කළා භාග්‍යතුන් වහන්සේගේ කරුණාවෙන් මට ඇත්ත තේරුණා ස්වාමීනි මගේ ඇස් අන්ධ වෙලා තිබුණේ ස්වාමීනි මගේ සිහිය මුලා වෙලා තිබුණේ දරු සෙනෙහසින් මට ඇත්ත පේන්නේ නැතුව මම මුලාවට පත් වෙලා හිටියේ අන්ධෙක් වගේ භාග්‍යතුන් වහන්සේ මගේ දැස් පෑදුවා සුගතයන් වහන්සේ මට පිහිට වුණා අනේ ස්වාමීනි මට නම් ආයමත් මේ ඉපදෙන මැරෙන සංසාරෙට එකතු වෙන්න බෑ මටත් ඔබ වහන්සේගේ ශාසනය පිළිසරණ ලබන්න ඕනේ ස්වාමීනි සුගතයන් වහන්සේ මාව පැවිදි කරන සේක්වා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මටත් භික්ෂුණී සංඝයා අතර උතුම් කසාවතක් දරන්නට අවසර ලබා දෙන සේක්වා භාග්‍යතුන් වහන්සේ ඉදිරියේ වැඳ වැටිලා කිසා ගෞතමී පැවිද්ද ඉල්ලනවා භාග්‍යතුන් වහන්සේ මේ කිසා ගෞතමීට ලස්සන දහම් පද එකින් එක තෝරලා දුන්නා. කිසා ගෞතමීගේ වැහිලා තිබුණ නුවණ අවදි වෙන්න පටන් ගත්තා. හරියට යටිකුරු කරලා තිබ්බ දෙයක් උඩුකුරු කළා වගේ. වැහිලා තිබ්බ දෙයක් විවර කළා වගේ. මම් මුලා වෙච්ච කෙනෙක්ට හරි මඟ පෙන්වනවා වගේ. අඳුරේ සිටිය කෙනෙක්ට ආලෝකයේ දකින්න තෙල් පහනක් දැල්ලුවා වගේ හරි පුදුමයි ඒ බණපද ඇහෙනකොට කිසා ගෞතමීට දහම්මස පහළ වුණා ආලෝකේ පහළ වුණා ප්‍රඥාව පහළ වුණා විද්‍යාව පහළ වුණා ඈ සතර අපායට නොවැටෙන කෙනෙක් බවට පත් වුණා සෝතාපන්න ශ්‍රාවිකාවක් බවට පත් වුණා බලන්න පිස්සියක් වගේ දුවගෙන ආපු ඈට වාසනාව තිබුණා භාග්‍යතුන් වහන්සේගේ ශාසනය දාම අවබෝධ කරන්ට ඈ උතුම් කසාවතක් තරාගෙන ගෞතම බුද්ධ ශාසනයේ භික්ෂුණියක් බවට පත් වුණා කිසා ගෞතමී භික්ෂුණීන් වහන්සේ දහම් කැඩපත අතට ගත්තා භාග්‍යතුන් වහන්සේගේ දහම් පද එකින් එක
ඇට සිහිපත් වුණා. පුරිස ධම්මසාරති බුදු සමිඳුන් වදාළේ මේ ගෑණියකගේ ජීවිතයේ දුක් සහිතයි කියලා. එක ස්වාමියාගේ සමාන බිරිඳන් වෙලා ජීවත් වෙන්න උනොත් ඒකත් දුක. සමහරුන්ට එක වතාවයි දරුවන් ලැබෙන්නේ. හැබැයි ඒ වේදනාව ඉවස ගන්නට බැරුව වහ කාල මැරෙනවා. තව සමහරු බෙල්ල කපාගෙන මැරෙනවා. තවත් සමහරු දරුවා හිර වෙලා අම්මයි දරුවයි දෙන්නම මරණයටපත් වෙනවා. කිසා ගෞතමීට එකින් එක සිහිපත් වුණා. අන් ඇට අමතක වුණේ නෑ. තමන්ගේ ජීවිතයේ තුලින් මේ දහම විමසනවා. ඈ කැරක කැරක යන්නේ මේ තමන්ගේ ජීවිතයේ මූණ දුන්න සෝචනීය ඉරණම කරා. මේ ඈ විමසන්නේ මොකක්ද? දුක නම් ආර්ය සත්‍යයයි. අපේ ජීවිතයේ අපි හමුවේ දුක ලැබෙනකොට අපි අහක බලා ගන්නවා. ඈ විමසනවා. අපි අමතක කරන දේ, අපි ඇස් පියා ගන්න දේ ඈ සිහි කර කර විමසනවා. භාග්‍යතුන් වහන්සේ වදාළ දුක මේක තමයි. මගේ ජීවිතේ පුරා තිබුණේ දුක විතරයි. ඈ ටිකෙන් ටික චිත්ත සමාධිය ඇති කරගත්තා. චිත්ත සමාධිය දියුණු වෙනකොට ඈට අතීත ජීවිත සිහි වෙන්න පටන් ගත්තා. අතීත ජීවිත ඈ එකින් එක සිහි කරනවා. සම්පත් අහිමි වෙලා ගිය දුප්පත් පවුලක උපන් තැනැත්තේ ඔයාගේ ජීවිතේ පුරා තිබෙ දුක විතරයි. සංසාරේ දහස් ගණන් වාරවල උපදිත්ති ඔයාගේ ජීවිතේ තිබෙ දුක විතරයි. මේ ජීවිතෙත් ඔයාගේ ජීවිතේ තියෙන දුක විතරයි. සසරේදී සෝහන් වල වාසය කළා. තමන්ගේම දරුවන්ගේ මස් කෑවා. පවුල් විනාශ වුණා. ස්වාමියා මැරුණා. හැමෝම මාව එලව ගත්තා. හැබැයි මෙදා භාග්‍යතුන් වහන්සේ එලව ගත්තේ නෑ. භාග්‍යතුන් වහන්සේට පිළිසරණ වුණා. ඒ ධර්මයේ තුලින් ඈ ජීවිතේ විමසනකොට හොඳට සිහිනුවණ දියුණු වුණා. විමසුම් නුවණ අඩුවක් නැතුව ඈ තුල තියෙනවා. විදර්ශනා ප්‍රඥාවෙන් ඈ ජීවිතේ දකින්න උත්සාහ කළා. දවසක් පිසා ගෞතම භික්ෂුණීන් වහන්සේ පොහොය ගෙට ඇතුල් වුණා. ඒ වෙලාවේ පොහොයගේ අඳුර දුරලන පහනක් දැල්වෙනවා. ඇගේ සිත එක්වනම යොමු වුණේ අර පහන දිහා. ඈ හොඳින් පහන දිහා බලන් ඉන්නවා. හරි පුදුමයි. මේ පහන මොහොතක් මොහොතක් පාසා සැලෙනවා. හැමතිස්සෙම චලනය වෙනවා. මොහොතක්වත් නිශ්චලව බව දෙන්නේ නැහැ. ඉතින් මේ ජීවිතෙත් මේ වගේනේ. අය විමසනවා. අපේ ජීවිතෙත් කොයි තරම් වෙනස්කම් වලට මුහුණ දෙනවද? මොහොතක් පොහොතක් පාසා අනිත්‍ය වෙනවනේ. ඇස කන නාසය දිවකය මනස ඔස්සේ මේ හැම දෙයම අසන දකින හඳුන ගන්න හැම දෙයක්ම වෙනස් වෙලා යනවා. යම් දවසක මේ පහන නිවිල යනවා. ඒ වගේමයි අපේ ජීවිතේ මරණයෙන් අවසන් වෙනවා. ඈ කැරක කැරක යන්නේ ජරා මරණ තුරටමයි. ඈට සිහිපත් වෙන්නේ ඈව රිදවපුදී මරණය. මරණය ඈට අමතක වුණේ නැදදී මරණය. දරු සෙනෙහසින් අන්ධ වෙලා හිටිය කෙසා ගෞතමී මේ ජරා මරණවලින් යුක්ත ජීවිතයේ දිහා දැන් නුවණින් කල්පනා කරනවා. දැන් භික්ෂුණීන් වහන්සේ හොඳට සිත දියුණු කරගෙන ඉන්නේ. භාග්‍යතුන් වහන්සේ දකිනවා මේ පහන් දැල්ල ඔස්සේ නුවණ මෙහෙවන කෙසා ගෞතමී භික්ෂුණීන් වහන්සේගේ නුවණ අවදි වෙනවා. සිත දැහන්ගත වෙනවා. අවබෝධ කරන්න සුදුසු වෙලාව මේකයි කියලා භාග්‍යතුන් වහන්සේ දකිනවා. ඒ වෙලාවේ ගන්ධ කුටියේ වැඩ සිටි බුදුරජාණන් වහන්සේ කිසා ගෞතමී භික්ෂුණීන් වහන්සේ ඉදිරියේ ආලෝක ධාරාවක් පහළ කළා. කිසා ගෞතමී භික්ෂුණිය ඒ ආලෝකයේ තුලින් අඳුනගත්තා
मगे शास्त्रुन वहसे मे वडेन्ने ए वेलावे ऐट मेहरी सुरेन गातावा कहनवा योचे वस्स सतं चीवे अपस्सं अमतं पदं एकाहं चीवितं सेयो वस्स तो अमतं पदं ऐ अमतनवा भाग्यतुना से अमतनवा पिनत किसा गौतमे मे अमा महा निवन साक्षात न कर अवृद्ध से या गत करनवाना ए जीविते वाटिनने पिनत गौतमे अमा महा निवन साक्षात कर गन एक मोहतक गत कराने अन्य मोहताय वाटिने बलाने पद हाथ रहने वाते क अवसान में नवाते क किसा गौतमे भिक्षुने वहां से कि सित तिबुनु सियल शोक हुल गैलेविला विसिवेला गया ऐ तुल यम थाक केलिस बर तिबुनद सो सुसुम हेलिम तिबुनद ए केलिस बर वी सिकला देम्मा ए अमा महानिवन साक्षात कला गौतम बुद्रजानन वहां से कि हादव तिनुपान दियनिया पावट पत्तुना चतुरारे सत्य धर्मे अवबोध करगत्ता देन मे भिक्षुनीन वहां से निकले सितिन सिहि करनुकोट एट कौर माता क्विन्नेत एकांते मैट सिहि पत्तुने तमाव दमने कल तमा सुपत कल तमागे निवान मग विवर कल शास्त्रोन वहां से ऐसे ही करनवा अब गे शास्त्रोन वहां से मे कल्याण मित्र ऐसुर वर्णना कले लोकेट यहापत पिने समय सत्पुरुषयन ऐसुर करन मोड खिना पावा नोने तिक्विनवा एनसा ऐसुर करंटोन सत्पुरुषयन ममय सत्पुरुषयन ऐसुर करन कोट प्रज्ञाव ऐति वेनवा सत्पुरुषयन ऐसुर करन कोट සියල දුක් සෝසුසුමනේ නිදහස් වෙනවා. ඒ අමා නිවන්සෝ වළඳමින් බොහොම සුවසේ වාසය කරනවා. ඒ සිහි කරනවා මට දැන් අතීත ජීවිත සිහි කරන්නත් පුළුවන්. මට අනුගේ සිත් දකින්නත් පුළුවන්. මට දිවස් නුවණක් තියෙනවා. දිව කනත් මට ලබා ගන්න පුළුවන් වුණා. ඒ දිපාතිහාරේ පාන්න මට පුළුවන්. කාමාශ්‍රව භවආශ්‍රව අවිචාශ්‍රව ඡය කරලා ආසවකේ ඥානියත් මම ලබා ගත්තා. ඒ වෙලාවේදී භාග්‍යතුන් වහන්සේ දකිනවා මේ කිසාගෝතමී භික්ෂුණීන් වහන්සේ හුදකලාවේ සාන්ත සිතින් සෝනෙට වඩිනවා. සෝනෙ අත්තල්ලා දාලා තියෙන රෙදි කෑලි අරගෙන ඇවිල්ලා පඳු පොවලා පාසුකුල වස්ත්‍රයෙන් ගත දවට ගන්න. භාගතුන් වහන්සේගේ ගුණ ප්‍රකට කළා. භාගතුන් වහන්සේ භික්ෂු සංඝයා මැද වදාරනවා. ඒත දක්කම් භික්කවේ මම සාවිකානම් භික්කුණීන. ලුක චීවර දරානම් එයදි දන් කිසා ගෝතමී. පිනත් මහන්නි මාගේ ශාසනේ මේ රූක්ෂ චීවර ධාරී භික්ෂුණීන් යම් තාක් වාසය කරනවද? ඒ භික්ෂුණීන් වහන්සේලා අතර ආක්‍ර වෙන්නේ මේ කිසා ගෞතමී භික්ෂුණියයි. ඒ ගෞතම බුදු සසුනේ අරහත් ත්‍ජේ දරාගෙන වාසය කළා. බලන්න මේ භාග්‍යතුන් වහන්සේ දමනය කළ නැහැකි සත්‍යයන් දමනය කරනවා. අපි හිත පහදව ගන්න තෝනේ ඒ පුරිස ධම්ම සාරති බුදු සමඳුන් ගැනයි. ඒ දහමින් තමයි ඒ උපන්නේ. ඒ දහමින් තමයි ඇගේ ජීවිතේ සූපත් කරගත්තේ. ඉතින් අපිත් හිත පහදවා ගනිමු. ඒ උත්තම මුනිවරුන් බිහි කළ ශ්‍රේෂ්ඨ ධර්මයට පහදෙමු. ඒ ශ්‍රේෂ්ඨ අසහාය ශාස්ත්‍රුන් වහන්සේට අපි පහදෙමු. ඒ නිකලස් දරා වැඩ සිටි ශ්‍රාවක සංඝරත්නයට අපි පහදෙමු. අපිත් තෙරුවන් සරණේ පිටලා ගෞතම සසුනේ නිකලස් දරාගෙන වැඩ වසන්නට නිකලස් සිද්දරන්නට වාසනාව ලබන උතුම් ශ්‍රාවක දරුවන් බවට පත් වෙන්නට අප හැම දෙනාටම වාසනාව දාලේවා. සාදු සාදු සාදු.
नमो बुद्धाय।